දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් අද ලියන්නේ 526 වෙනි ටෙලිවැකිය. ඊයේ පාර්ලිමේන්තුව තමයි අද මාතෘකාව කරගන්න හිතුවේ. හොඳේ මේ ඉන්නේ 47 වෙනි නීතිපති සංජය රාජරත්නම්. මෙරට නිදහසින් පසු 76 වසරක් දැන් ගෙවිලා ගිහිල්ලා තියෙනවා. මේ ඉතිහාසය තුල කවදාවත්ම නීතිපති කෙනෙකුගේ සේවා කාලය දීර්ඝ කරලා නැහැ. නියම කාලයේදී විශ්‍රාම යනවා. හොඳේ නමුත් ජනාධිපති රනිල්ට ඕන වෙලා තියෙනවා මේ නීතිපතිගේ සේවා කාලය දික් කරගන්ට. එහෙම කරමු කියලා ජනපති රනිල් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවට යෝජනා කළා. නමුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව ඊයේ ජනපති රනිල්ගේ යෝජනාව ප්‍රතික්ෂේප කළා. ඒ තීරණය ගැන නීතිපතිගේ සේවා දිගුවට බැහැ කියපු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේ 5 දෙනාටම හිස නමා ගෞරව කරනවා. ඒ විදිහට කොන්ද පණ තියාගෙන තීන්දුවක් ගත්තට. රනිල්ගේ යෝජනාවට හා කියපු දෙන්නෙකුත් ඉඳලා තියෙනවා. ආන් ඒ දෙන්නට ඉතින් අර ජාතියේ මෙව්වා එක පිළිගන්වනවා කොන්දේ ඇට නැතුවට. හොඳේ කොහම වුණත් අපේ පාලකීන් හිතාගෙන ඉන්නේ නීතිය කියන්නේ Taman කියලා. ඕ නීතිය කියන්නේ උන්දලා කියලා තමයි මේ පාලකයෝ හිතාගෙන ඉන්නේ. විශේෂයෙන් ජනපති රනිල් ඊයේ පාර්ලිමේන්තුවේ කතා කළෙත් සිරිකොතට ගිහිල්ලා කිව්වෙත් තමා නීතිය හොඳට දන්නවා කියලයි. කොච්චර දන්නවද කිව්වොත් ශ්‍රේෂ්ඨාධිකරණයටත් වඩා තමා උගත ජගත තීන්දු දෙන්න තමා හොඳට දන්නවා කියන එක තමයි ඔහු ඊයේ කිව්වේ නේද? ඒ ශ්‍රේෂ්ඨාධිකරණය දුන් එක්තරා තීන්දුවක් සම්බන්ධයෙන්. මොකද්ද තීන්දුව? ස්ත්‍රී පුරුෂ සමානාත්මතා කෙටුම්පත ශ්‍රේෂ්ඨාධිකරණයට ගියා. එක සාමාන්‍ය සම්ප්‍රදාය. පනත් කෙටුම්පත් සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයට යන්න පුළුවන්. හරි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 12 වෙනි වගන්තියට මේ පනත් කෙටුම්පත පටහැනියි කියලා ශ්‍රේෂ්ඨාධිකරණය තීන්දුව කළා. දැන් රටේ ජනාධිපති පාර්ලිමේන්තුවට ගිහිල්ලත් පාර්ලිමේන්තුවෙන් පිටතදීත් මේ ආකාරයට ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුව ගැන ප්‍රසිද්ධියේ විවේචනය කරන්නට ගියාම රටේ සාමාන්‍ය ජනතාවට අධිකරණ ක්‍රියාවලිය ගෙන ඇති විශ්වාසයට ගරුත්වයට යන කල කුමක්ද? එදා ජේ.ආර්. ජයවර්ධන විධායක බලතල සහිතව ඔය ජනාධිපති දුරේ හැදුවේ නීතියට උඩින් ජීවත් වෙන්න උන්දට තිබුණු ආසාව නිසා. නීතියට උඩින් තීන්දු තීරණ ගන්න තිබුණු බලතණ්හාව නිසා තමයි එදා ජේ.ආර්. ඔයක හැදුවේ. හොඳේ එහෙම නැතුව රට හදන්න නෙවෙයි, මේ රට දියුණු කරන්න නෙමෙයි. එහෙනම් ඉතින් දැන් ජේ.ආර්. ගෙන් පස්සේ විධායක ජනාධිපතිලා කී දෙනෙක් හිටියද? අදත් හිඟන බංකොලොත් රාජ්‍යයක්නේ. ඈ එදා ජේ.ආර්. ජීවත් වුනේම මම පොර සංකල්පෙන් එදා ගරු විනිශ්චකාරවරුන්ගේ ගෙවල් වලට ගල් ගහන තැනට මදාවි පාලනයක් රට ඇතුලේ තිබුණේ ජේ.ආර්.ගේ කාලේ. හොඳේ අද මේ යන විදිහට තවදුරටත් ගියොත් කළුගල් එහෙම ලොරි පිටින් ටිපර් කරන ක්‍රමයක් ජනපති රනිල් ආරම්භ කරන්න පුළුවන් කියලා ඕන් අනතුරු අඟවලා තියෙනවා. හොඳේ රටේ පරමාධිපති බලයේ තියෙන්නේ කාටද? මේ ජනාධිපති රනිල්ම ඒ ගැන කියන කතාව අහන්නකෝ. මම එකක් කියන්න ඕනේ, අපි මෙතන අපේ බලේ තියාගන්නවද නැද්ද? ජනතාවට පරමාධිපත්‍ය තියෙන්නේ. ඒ පරමාධිපත්‍ය ඇත්ත වශයෙන්ම තියෙන්නේ ආයතන දෙකකට, පාර්ලිමේන්තුවටයි ජනාධිපතිටයි. මේ අවස්ථාවේදී ආයතන දෙකම එකතන ඉන්නේ. ඒකයි තීරණය. මේකෙන් ඇත්ත වශයෙන්ම අධිකරණයේ බලතල එන්නේ පාර්ලිමේන්තුව මාර්ගයෙන්. මේකනේ අපි 1970 ඡන්දෙන් තීරණය කරේ. පරමාධිපති බලය ඇත්තටම තියෙන්නේ ජනතාවට. ජනතාව තමන්ගේ බලය පාර්ලිමේන්තුවට පවරනවා. මේ ජනපති රනිල් කියන විදිහට විධායක ජනාධිපතිට දෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව එහෙම දෙන්නේ ඡන්දයෙන් අපේ කැමැත්තෙන් පත්වෙන ජනාධිපති කෙනෙකුටයි පාර්ලිමේන්තුවකටයි. හොඳේ ජනතාව බලය දෙන්නේ එහෙමයි. මේ ඉන්නේ ජනතා ඡන්දයෙන් කැමැත්තෙන් පත්විච්චි ජනපති කෙනෙක්ද? මුළු කොළඹින්ම ලැබුණේ ඡන්ද 30,000යි. ජනතා ඡන්දයෙන් පාර්ලිමේන්තුවටවත් එන්න බැරි වුණු කෙනෙකු ලිස්ට් එකෙන් ඇවිල්ලා ජනපති වෙලා කොහොමද කියන්නේ මේ ක්‍රියාත්මක කරන්නේ ජනතාවගේ බලය කියලා. හරිද? ඇත්තටම මේක එහෙමනම් මේක පුදුම විදිහේ විකෘතියක්. හොඳේ අනික
කොහොමත් රටක නීතිය පසිඳලන ක්‍රමයට වඩා මේ විදිහට තනි පුද්ගලයෙක් නීතියට උඩින් හිටියොත් මොකද වෙන්නේ? මතකනි හිට්ලර් කරපු දේවල්, හිට්ලර් කරපු විනාශය. හරි, ඒකයි අපි මේ ටෙලිවැකේ ලියන්ට ආරම්භ කළ දා සිටම මේ විධායක විකෘති ජනාධිපති ක්‍රමයට විරුද්ධව එරෙහිව ලිව්වේ. ඒ වගේම අප නිතර කිව්වා, ජනතාව දෙනු ලබන බලය වැරදියට භාවිත කරනවා නම් නැවත ඒ බලයේ කැඳවීමේ අයිතියත් ජනතාව සතුයි කියලා. නැවත දීපු බලය කැඳවීමේ අයිතියත් ජනතාව සතුයි කියලා. ඔව්, ඒ බලය ජනතාවට ව්‍යවස්ථාවෙන්ම ලැබෙන ක්‍රමයක් වහා හදන්න ඕනේ. නැත්තම් මේ රට විකෘති පාලකින් අතට යන්න පුළුවන්. මතක තියාගන්න මිස්ටර් ප්‍රෙසිඩන්ට්, පාලකයන් පිළිබඳ විශ්වාසය මත රාජ්‍යතන්ත්‍රයේ ගොඩනගන්න බෑ. තනි තනි පාලකයෝ ගැන විශ්වාස කරලා රාජ්‍යතන්ත්‍රයේ ගොඩනගන්න බෑ. ලෝකේ පළමු ලිඛිත ව්‍යවස්ථාව තමයි ඇමරිකානු ව්‍යවස්ථාව. ඒ ව්‍යවස්ථාව හදපු වෙලේ මතුවුණු දාර්ශනික ප්‍රශ්නයක් තමයි පාලකයන් පිළිබඳ ඇති විශ්වාසය මත ප්‍රජාතන්ත්‍රවාදය. පාලකයන් පිළිබඳ ඇති විශ්වාසය මත ප්‍රජාතන්ත්‍රවාදය ගොඩනගන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. මේ විවාදයේ නිගමනය ද ෆෙඩරලිස්ට් පේපර්ස් කියලා ප්‍රසිද්ධියට පත් කළා. අහන්න, මේ ෆෙඩරලිස්ට් පේපර්ස් වල ඉතා වැදගත් කොටසක් හොඳ සීයෙන් අහගන්න මේ ටික. සියලු දෙනා දේවදූතයින් නම් ව්‍යවස්ථාවක් නීතියක් අවශ්‍ය නැත. මනුෂ්‍යයන් කියන්නේ දේවදූතයින් නෙවෙයි. දේවදූතයින් කියන්නේ වැරදි කරන්නේ නැති අයටයි. මනුෂ්‍යයන් දේවදූතයින් නෙවෙයි. සියලු මනුෂ්‍යයන් තුළ වැරදි අදහස්, වැරදි අභිමතාර්ථ, ආත්මාර්ථකාමයේ තිබෙනවා. තමන්ගේ උවමනාවට විතරක් කටයුතු කරනවා. රාජ්‍ය බලය තනි මිනිසෙකුට පමණක් දරා සිටින්නට බැරිය. බලය ලැබීමත් සමග එක්තරා උමතුවක් බලය දරන්නන් අතර ඇති වෙනවා. මේක මනුෂ්‍ය ස්වභාවයක්. මේ නිසා රාජ්‍ය බලය දැඩි පාලනයකට යටත් කළ යුතුයි. පාලකයින් පාලනය කිරීම සඳහා, මතක තියාගන්න, පාලකයින් පාලනය කිරීම සඳහා ප්‍රධාන මූලෝපාය වන්නේ ඒ කරුණ සඳහාම නීති සාදා ගැනීම හා ඒ නීති අකුරට ක්‍රියාත්මක කිරීමයි. දැනට නැත්තිත් මෙහි එක තමයි. හොඳේ, රටක සියලුම ජනතාව මෙන්ම පාලකයාද නීතියට යටත් කළ යුතුයි. නීතියෙන් පිට ක්‍රියා කළ හැකි පාලකයෙකු ඇති කිරීම දේශපාලන වශයෙන් උමතු තත්ත්වයක් ඇති කරයි. නීතියට ඉහලින් සිටගන්නා පාලකයා සියලු නීති බිඳ දමයි. දැඩි පාලනයකට යටත් නොකරන ලද පාලකයින් ඉබේම හිතුවක්කාර උමතු පාලකයින් බවට පත්වෙනවා. මෙන්න මෙහෙම තමයි ඔය ඇමරිකානු ෆෙඩරලිස්ට් පේපර්ස් වල තියෙන්නේ. අප මේ අත්දැකීමින් සිටින්නේ ඒ තත්වෙම නේද කියලා හොඳට ඇස් කන් ඇරලා බලලා විවෘත මනසකින් කල්පනා කරන්න කියලා අද ටෙලිවැකිය ඔබට ආරාධනා කරනවා.